සෝනාගේ එන්නේ අර උගුරෙන් අර අර අපි අර මැරෙන්න කිට්ටු වෙද්දි අර උගුර සැමහිර වෙද්දි එන්නේ ගොර ගොර සද්දයක්. සද්දයක් ආ. ආන් ඒ සද්ද තමයි සමානයි. එන්නේ. ඔව්. මේ දාරශිනෝ දැන් මට ජයසේනගේ නිකටට තම වම් පයෙන් දැඩි පහරක් එල්ල කරා. එක විටම අන්දමන්ද වූ ජයසේන තමා නමස්කාර කරන සෙනසුරු දෙවියන් සිහිවන විටම හිස කඳින් වෙන් වෙලා ගිහිල්ලා රිටිගල පැත්තේ කරඹ ගහක රැඳුණා. අද විටම දුටුව දැනුණ සෙනසුරු දෙවියන් කලබල වීම නිසා කල්යත් බලා මනා වැඩ කරන සිරිතද අමතක වෙලා ගිහිල්ලා වහාම පැමිණියා. එවෙලෙම සොයාගත්තා වලසෙකුගේ හිසක් ගෙනවිල්ලා ජයසේනගේ හිස නැති සිරුරට දිවි බේරා ගැනීම සඳහා සවි කරා. සෑම විටම හිතා මතා වැඩ කරන සෙනසුරු දෙවියන්ට කලබලයට ජයසේනට හිස සවි කර ඇත්තේ වලසාගේ මුහුණ පසුපසට සිටින ආකාරයටය. මෙතන මේ ඩාර්ක් රූම් එකේ ජනේල ළඟ පේන රූපේ ඕගොල්ලන්ට පේන්නේ නෑ කියලා මම කියන්නේ පේනවනේ. මේ තියෙන ස්ලෝ මෝෂන් ෆුටේජ් එක. එයා ඒ ජනේල ළඟට ඇවිල්ලා ආයි ඇතුළට යනවා. මේ වෙලාවේ තමයි මම ගැස්සිලා ගියේ. මම එළියට ආව වැඩකට..